හැමදාම උදේට නැගිටලා අපි ඉස්සෙල්ලාම යනවනේ මූණ කට හෝදගන්න. නේ? මූණ කට හෝදගන්න ගිහපුවාම අපි අනිවාර්යයෙන්ම කණ්ණාඩියක ඉස්සරහට යනවා. නේ? කණ්ණාඩිය ඉස්සරහට ගිහිල්ලා කණ්ණාඩිය දිහා බලපුවාම ඔබට ඔබවම පේනවා. කණ්ණාඩිය දිහා බලාගෙන හිතන්න, අද මම මැරෙන්න පුළුවන්. අද මම මරණයට පත් වෙන්න පුළුවන්. අද මම මැරෙන දවස නම් අද මම කරන්න ඕනි මොනවද කියලා කල්පනා කරා. අද ඔබ මරණයට පත් වෙනවා. ඔබ මේ වැරදි දේවල් කිසිම දෙයක් කරන්නේ නෑ. නේ? ඔබ පුළුවන් තරම් උත්සාහ කරන්න ජීවිතේට හොඳ දෙයක් එකතු කරන්න, එකතු කරගන්න. තමන්ගේ වටේ ඉන්න අයට ආදරෙන් කරුණාවෙන් සලකන්න. තමන්ගේ වටේ ඉන්න අයට ආදරේ කරුණාව දක්වන්න. එහෙම නෙමෙයිද?